සියලුම දෙනාට සුබ දවසක්. අද මම මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට වෙල්ඩින් ගැන කාරණයක් කියන්න නෙවෙයි. අපේ පාඨමාලාවට අලුතින් ළමයි බඳවා ගැනීමට නියමිතයි ජනවාරි මාසයේ. එතකොට 2024 ජනවාරි අපි අලුත් වෙල්ඩින් පාඨමාලාව පටන් ගන්නවා. MEQ level 3 මට්ටමේ සහතිකීකරණ තමයි අපි යන්නේ. ආක් සහ ගෑස් කියන දෙකෙන්ම කරනවා. MEQ level 3 සහතිකයක් තමයි ඔයාලට දෙකෙන්ම හම්බ වෙන්නේ. ඒකට සහතික දෙකක්. බදවා ගැනීම සඳහා ආයතන පත්‍ර මේනවල අපි ලබා ගන්නවා සහ රෙජිස්ටර් කිරීම කරනවා. දෙසැම්බර් මාසයේ තුල සම්පූර්ණ බදවා ගැනීම සිද්ධ වෙන හින්දා ඔයාලට පුළුවන් වෙලින් පාඨමාලා කරන්න කැමති ඉන්නවා නම් මේකට සම්බන්ධ වෙන්න. ඒකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා මම පොඩ්ඩක් කියන්නම්. වයස අවුරුදු 18ක් 16ක් 22ක් අතර වෙන්න ඕන. ඊළඟට අඩු ආදායම් ලාභී වෙන්න ඕන. අඩු ආදායම් ලාභී පවුල්වලට තමයි අපේ විශේෂත්වය තියෙන්නේ. එතකොට ඉස්කෝලේ සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය ලබා තියෙනවා පැසුම් ශිල්පී පාඨමාලාවට ඇතුළත් වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ දක්වා. එතකොට මේ සුදුසුකම් තියෙනවා වලට එන්න පුළුවන් අපේ වෘත්ති පුහුණු මධ්‍යස්ථාන තියෙන මඳුරු ගැටියේ මොණරාගලින් යනවා නම් මොණරාගල වැල්ලාව පාරේ කිලෝමීටර් 5ක් වගේ ආවම මතු පිටින් එන්න පුළුවන්. එහෙම නැත්නම් වැල්ලාව පැත්තෙන් ඉඳලා එනවා නම් උත්තර බහුව කරගෙන එනකොට මතු පිටිට ඔයාලට එන්න පුළුවන්. එතකොට ඒ ආවට ආයෙත් එන්න පුළුවන්. දුර පළාත් වල එනවා නම් ඒ නවාතම් පහසුකම් දෙන්න පුළුවන් 5 දිනකට වගේ. එතකොට මේකට අයදුම් කරන්න කියලා මම ඔයාලට ඉල්ලා සිටිනවා. මොකද වර්තමානයේදී නැරකිය අවස්ථාව වැඩිශේෂ්ඨ ගොඩක් වැඩි වෙලා තියෙනවා. විදේශ රැකියා අවස්ථාව විශේෂයෙන්ම වැඩි වෙලා තියෙනවා. මේක නිසා මේ තියෙන ඉල්ලුම වැඩි. මේ ඉල්ලුමට යන්න නම් ඔයාලා මේ සම්බන්ධයෙන් දැනුවත් වෙලා ඉන්නවා. වෙල්ඩින් කරන්නේ කොහොමද? මේ වෘත්තිය ඉගෙන ගන්න කොහොමද කියන එක ඉගෙනගෙන මේ සම්බන්ධයෙන් දැනුවත් වෙනවා. තව විස්තර අවශ්‍ය නම් කාට හරි මගේ ටෙලිෆෝන් නම්බර් එකට කතා කරන්න පුළුවන්. කතා කරලා විස්තර අහගන්න පුළුවන්. එතකොට හොඳට තියාගන්න අවුරුදු 22කින් වඩා වැඩි අය අපි ගන්නෙ නැහැ. 16ට වඩා අඩු අය ගන්නෙ නැහැ. සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපන ලබා තියෙන්න ඕන. MEQ level 3 සහතික දෙකක්. मैनुअल मेटल आप कटिंग मतलब विद्युत चाप पैसिव सह गैस वेल्डिंग गैस वेल्डिंग की ऑक्सीजन वेल्डिंग मतलब टिंकरिंग कराने ये आकारें ये देखे मैं MEQ level 3 සහතික දෙකක් වලට හම් වෙන අවුරුද්ද අවසාන. එතකොට ඔයාලට මේක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දැන් බලහින්දී ඔයාලගේ යාළුවෝ එහෙම නැත්නම් හිතවත්තු ළමයි කවුරු හරි මේකට සම්බන්ධ වෙන්න ඉන්නවා නම් එයා දැනුවත් කරලා අපේ වෘත්ති පුහුණු මධ්‍යස්ථානට යවන්න කියලා මම ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම ළමයි 16 පදව ගන්න ඒකින්ද හැකියතාව ඉක්මන් කරලා තමන්ගේ ඉන්න කෙනාව යොමු කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. එහෙනම් අදට නවතිනවා. අපි ඉදිරියට වෙල්ඩින් වීඩියෝ වලින් හමු වෙමු. සියලු දෙනාම සුබ දවසක්.